නෑ. Chama Chama just Chama. ඔව් චමා නේ. අද වසා චමා ෆුඩ් බ්ලොග්. හරිද? ඔව් අපි දෙන්න අද සම්පූර්ණ කෑම මේකක් කරන්න යන්නේ. අන්න බලන්න මේ පටන් ගත්ත මේක මේ හොඳ රට ටූනා එකක් ඔලිව් ඔයිල් දාලා අර බ්‍රවුන් බ්‍රෙඩ්. දැන් චමාට දෙන්න යන්නේ මම ඇඟ අඩු වෙන්න. මේ ඔයාගේ ඩයට් එකද? ඔව් මගේ කන. ඇත්තටම ඒ කියන්නේ එක්ක උදේ හවසට එකක්. ආ. මොනවා බෙනිෆිට්ස් මොනවද? ඉතින් ඇඟ මත් නැතුව කොලෙස්ටරෝල් එහෙම අඩු වෙනවා. ආයි මේක අද තනි රතු ලූණු මල්ලි ගෙඩි දානවා 10ක් විතර. ආ. රතු ලූණු වලටත් කැපෙනවනේ. ඔව්. අර බලන්න. චියා. Cheers. හොඳයි නේ? නියමයි. ඔයාලා දන්නනේ සම්පූර්ණ අර වීට් මේ බ්‍රවුන් බ්‍රෙඩ් නේ. ඈ. ටෝස්ට් කරලා තියෙන්නේ. අපි නමනේ හොඳම නියමයි. මේවයි. මේකෙන් පාපෙදි හතරක් පහක් කෑවට අවුල නෑ. අවුල නෑ. හොඳම අමල කිසිම මේව නෑ මේ. මොකද ඒ කියන්නේ පිටි පිටි නෑ. ඔව්. කන්න පුළුවන් ආ? කන්න පුළුවන් හොඳට. ඔව්. කතන්දරේ වගේ යනවා. අයියෝ මං හිතුවා බලේ. ඔව් සර්ප්‍රයිස් කරන්න කරන්නේ. ආ. නැති ඒ චමාට වැඩිය මම කනවා. මිනිස්සු හිතන්නේ චමා කනවා කියලා. තේරෙනවද? ආන ෆුඩ් බ්ලොග් ඔරිජිනල් වසන්ත අයියා කියන්නේ. අයියෝ. මීඩියා ලැස්ති වෙලා තියෙන්නේ. ඔව්. චමා වසා ෆුඩ් බ්ලොග්. කෑමක් කවා දෙන්නේ අද. අයියෝ. මං අත හෝදගෙන Good evening. අද චමා ඇන්ඩ් වසා අලුත් වැඩක් පටන් ගත්තා. දන්නවනේ? ඔක්කොම දන්නේ මේ මල්ලි ෆුඩ් බ්ලොග් කරනවා කියලානේ. අතන මල්ලිට තියෙන වෙනම ඇඩ්වර්ටයිසින් කම්පැනි එකක්. ඔව් ඔව්. ඇඩ්වර්ටයිසින් කම්පැනි. ආ කියන්නේ මේ ඒ කියන්නේ ප්‍රොෆෙෂනල් මල්ලි ඉස්සෙල්ලාම මේක කැමරාමන් අහගන්න මගේ. මේ මල්ලි ළඟ තියෙන බර ගණන් කැමරා අද ගෙනාවා. අපේ අක්කගේ දන්න අලුත් ප්‍රොඩක්ට් වල මල්ලිට තමයි දැන් මීඩියා පැත්ත බාර දුන්නේ. ඒක වෙනම දැන් චමා වසා ෆුඩ් බ්ලොග් ගන්න මෙතන. මල්ලි ඉස්සෙල්ලාම මේ බෝලයක් කාලා පටන් ගමු. හරි. මම බලන්න. සුපිරි ඈ. පාර. කොහෙද මල් තියන්නේ? මම ඉතින් මේ අපේ තියෙනවා දෙහිවල. ආ. තමයි සමීරෙන් කියලා තියෙන්නේ. කටු විද්දා මේකට ආස වෙනවා. එහෙම යන්නේ. ආස එක බලන්න. තේරුණේ? හරි ඒක ෆස්ට් ටයිම් චමා වසා ෆුඩ් බ්ලොග්. මෙයාගේ පාට්ට දැන් ඉවරයි. ඔහොම ඉඳලා පොඩ එකක් ගහන්න. පස්සේ ඔය තියන් කිව්වම. ඔය පොළ මුල්ල නෙමෙයි ඔය දන්නවනේ. ඔව් මං ඒ කියන්නේ මං මේ ඔයා බලන්න වෙලාවක් මගේ මේ ගෙදර කෑම කන වීඩියෝ එකක් තියෙනවා. බලලා මට කියන්න දෙන්න කමෙන්ට් එකක් දෙන්න. ආ ඔයා ගොඩක් Facebook නේ ඇයි බලන්නේ? ඔව්. මේ YouTube බලන්න. කුකුලයි මේ වැඩි චූටි විතර. අපේ තාත්තා නම් මම මතක් කරනවා. එයා උයනවා නිකන් මල්ලි මොනවත් නෑ. අපි දෙන්නේ සබලෙන් කරමු ගෙදර. අපේ අම්මා කන්නේ අවසාන. එහෙම ඉවර වෙන්නේ නෑ. අපි මේක අද බඩ පිරিলা තියෙන්නේ. ඇත්තද? දැන් උදේ වත් එක්කත් මං උදෙත් කෑවනේ. දන්නවා. ඔව් තමන් දාගන්න. තව එක දාන්න. එපා එපා. ඇත්ත ෂුවර්? වැඩි කොට ඔයා දාගන්න. දැන් මේවා එක ඔක්කොම ටික දායි දන්නේ නෑ මේ ඇවිල්ලා මේ ආපු වෙලාව ඉඳන් කරලා කරපු දේවල් ඔක්කොම ටික කොනක ඉඳන් ඔක්කොම තියෙනවා CCTV වගේ. අනිවාර්යෙන්. මේ අයියත් එක්ක බොරු බෑනේ මල්ලි. ඔව්. අයියෝ. අයියා සිනමැටික්. බලන්නේ නෑ මුකුත් බලන්නේ නෑ කෙලින්ම ගත්තා ගැහුවා. ආයි මොනවද? එයාගේ වීඩියෝස් වල එඩිට් නෑ. ඔව්. කට් කරන්න තැන් නෑ. දන්නේ නෑ මං දන්නේ. ඒවා මොනවද මේ දන්නේ? නිකන් මේ ඉන්නකොට ගන්නවා වීඩියෝ. ඉතින් ආයි කියන්නේ ලස්සනට ඇඳගෙන එනකන් ඉන්න මූණ සෝදන කොණ්ඩේ පීරනකන් ඉන්න කියන්න බෑනේ. හැබැයි මිනිස්සු කැමතිත් ඒවට තමයි මල්ලි. ඔව්. නෑ නෑ ඒ වුණාට බෑ දැන් හයියෙන් පොඩ දාන්න ඕන. කම්පිටිෂන් වැඩි තමයි කියන්නේ. ඒ මල්ලි තව මාපියත් නෑ නෑ හරි. හරි ඇති ඇති. නෑ අල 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 මට. අල ඇති තියෙනවා. බටු බටුත් තියෙනවා. මේ සැර ඔයා සැර කනවද මල්ලි? මං සැර කනවා. මේ කනද? ඉතින් සැර මල්ලි පොළොන්නරුවේ ඉඳලා තියෙන්නේ. ඇති මං කන්නේ නෑ. මං මේව නම් කන්නේ නැති. අපි අම්මා නම් ආසයි. කො. මේ දැන් ඊළඟ සැනකෙලි ඉසිරියයි ලෝවේ. ලෝවේ සතුට ගලනා. අද බලනවා අපි. හා මේ ඒ සින්දු අර මල්ලි ලස්සනට කියනවා නේ. මට සිනමා නෙව්ව ගේන්න ඕනේ අප්පා. ඒ කියන්නේ. මං හරි කන්න ආසම කියන්නේ ඒක. ඒකයි තව කොළඹ. ඔව් නම් ඒවල් දන්නේ නෑ ඒක තියෙනවා ඒ නිසායි මට පාන. ලෝකේ කිසිම මලක මේකේ අර උද්භිද ඥානයයි තියෙන සයන්ටිෆික් ඒකේ ඒක ඒක නාලිගරේ මේ තිබ්බල සතිය ඉස්සර ලස්සනයි. තව එකක් කන්න. කන කන. වෙන්දත් කනවා කියලා දෙයක් නෑ. කන්නේ නෑ. නෑ කන්නේ කන්නේ. පරම බත් කෑවා. මල්ලි කොයි කිස කිරිය තෝරේ? ආයි ගිහිල්ලා. දෙකෙන් කන්නේ. එකක් තමයි එකක්. ගිහිල්ලා ගිහිල්ලා. එකක් කන්න එකක්. අපි දෙන්න කමු එන එක. දෙන්නම කමු. මල්ලි ඔකත් ෂෝක් ඉස්සර. චමා වසා කෙස. හරි රහයි. අර බෙහෙත් ගහන්න නෑ නේ කිසි. මට අර දෙන්න. නෑ ඔක. මට අර තමා වසා ෆුඩ් ලොක්. දිගටම දැන් අපි කඩවල් වලත් ගිහලා කන්න බලාපොරොත්තු වෙනවා. මල්ලි දැන් ටේක් අවේ ගෙනල්ලා ගන්නේ. අපි ඊළඟට ගිහිල්ලා කන්න. ඔයගොල්ලෝ ඕඩර්ස් දෙන්න අපි ඔයගොල්ලන්ගේ තැනට එනවා. මට කියන්න. රයිට්. හැබැයි පොඩක් ගාන වැඩි මොකද දන්නවද? කාලා කන්න කලින් මට බොන්න ඕනේ. අප්පච්චි. ඒ නිසා පොඩ්ඩක් ගාන very expensive මල්ලි නම් ෂේප්. මට better reasonable. Brand එකක් කියන බ්‍රෑන්ඩ් එක ඒක තමයි ඔය ඕනේ කියලා නැත්තම් බෑනේ. බ්‍රෑන්ඩ් එක ප්‍රීමියම් වොඩ්කා. අයියෝ. ඔයගොල්ලෝ බ්ලොග් ජීවිතේ.